Sanjay මල්ලි දවසක ජනාධිපතිලා ආසියාව ලංකාවට අස්ථාපනය කරනවා. යාමතේ ගුදසයි මට තමයි ඒක ලස්සනටම කරන්නට පුළුවන්. පිස්සු වැඩේ සබ ලැබෙලයි. අත ළමින කාටවත් නෙමෙයි. අපිටම තමයි. මම රට සුරමුණක් කරනවා. ඒක නවත්තන්න නෑ සංජය මල්ලි. අනේ යනවා යන්න. මං තරම් අත්දැකීම් තියෙන තව කෙනෙක් ඉන්න ඕනේ. ඔයා තාම පොඩි ළමයිනේ. අපේ කාලේ නම් ඕක දෙල්ලක් කරන්න ඔය අපේ ආම්දුරුවනේ. මොන පිස්සුද? මේක හරියට මැනේජ් කරලා ගොඩ දාගන්න පුළුවන් මට. උඹ නම් මහ බංකුවක් හොරා ගලවනනේ. මම දන්නවනේ. මහ බංකුව නෙවෙයි මල්ලි, මහ බැංකුව. හරි හරි. ඔය දැන් ලැජ්ජ පොඩ්ඩක් තාම් වෙලවා ඩූ වෙලවා. මෝඩ යතෙක් නූ. ගමේ වෙන ගමේ කපුටන්ටනේ ඔච්චර සල්ලි තියෙන කිය. අපි පොඩ්ඩක් ගත්තම මොකෝ වෙන්නේ? මේ පුංචි දාසට නම් ඔය හැමදේම කරන්නට පුළුවන්. ක්‍රිකට්, වොලිබෝල්, බස් එලවන්න, අලි මන්තර, ජපන් පවා මට පුළුවන්. ඉතින් මම තමයි ජනාධිපතිට සුදුසුම. ටිකක් පිස්සු මෙලිල්ල බාබු තාලෝ. ජනතාව නවත්තන්න පුළුවන් දේ. ඔය කිව්වේ අලි මන්තරේට. ඔහේ ගිය අර බෝල බෝල මැටි සින්දුව අහලා රාම් උඹලට එපා වෙලාලු තියෙන්නේ දැන්. යාමතේ ගුදසායි අන්ට බලන්න තියෙන ඉරිසියාව. මම බස් එලවනකොට ඔහෙලා හිනා වුණා. බස් එක රිවර්ස් කරලා ගේට්ටුව අස්සෙන් හරියට දාන්නේ කොහොමද කියලා මං පෙන්නුවා. අනේ උතාලෝ පලයන් බං යන්න. ඉස්කෝලේ හේත්තු කියන්නම් බිමට ගියහන්කෝ. උඹ රිවර්ස් කරලා ගේට්ටුව අස්සේ යනකොට හරියටම ගියාද කියලා කොහොමද දන්නේ? එන දෙන්න රට විනාශ කරාට පස්සේ මටම තමයි රට ගොඩ ගන්නට වෙන්නේ. ඔය මොනවද කරලා ඉතින් දෙන්නේ? හොරේ කෙල්ලගේ හොර වැඩ අල්ලන්න කමිටුවක් පත් කරනවා. මම නම් IMF එකෙන් ලෝන් එකක් ගහන්න ලයින් කරන් ඉන්නේ. ඒ දවසේ බබ්බු ගහයි. ඒක නෙවෙයි. උඹ දැවුණද? ඇන්න කවුද කතා වෙනවා? යාමතේ ගුදසයි දුවපල්ලා. දුවපල්ලා බලේ සජී දුවපා..